රයිට්. හරි පුතේ. මේ වීඩියෝ එක ළමයි විශ්ලේෂණ කරන්නේ 2025 අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයේ කෘෂි විද්‍යාව. ඒ කියන්නේ ඇග්‍රි සයන්ස් සබ්ජෙක්ට් එකේ අනුමාන මොනවද මේ වර එක්සෑම් එකේ එන්නේ වැඩි ඉඩ ප්‍රස්තාවක් තියෙන විශ්ලේෂිත අනුමාන මොනවද කියන කාරණය සම්බන්ධයෙන් තමයි අද මේ වීඩියෝ එක අපි ප්‍රධාන වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතනදී පුතේ විශ්ලේෂණ පුතේ අපි ආයතනය විසින් දැන් මේ වෙද්දි ළමයි BC විෂය, බෞද්ධ ශිෂ්ටාචාර විෂය, තර්ක ශාස්ත්‍රය, ඊට පස්සේ පුතේ මේ වෙනකන් තිබුණු විෂයන් ගණනාවකට විශේෂයෙන් තර්ක ශාස්ත්‍රය, බෞද්ධ ශිෂ්ටාචාර වගේ විෂයන් සඳහා පුතේ අපි දුන්න අනුමාන පුතේ ඒ විදිහටම එක්සෑම් එක ඇවිල්ලා තියෙනවා. ඒ ප්‍රශ්න ඒ විදිහටම ඇවිල්ලා තියෙනවා. ඒ නිසා ඔයාලට ගොඩක් අපි විශ්වාස කරන්න පුළුවන්, බිලීව් කරන්න පුළුවන්. ඔයාලට බලන්න පුළුවන් පුතේ සාක්ෂි තියෙනවා අපේ YouTube channel එකේ. ඔයාලට බලන්න පුළුවන්. හරි. මම ඒ සම්බන්ධයෙන් වීඩියෝ එකක් කරලා තියෙනවා. එතකොට පුතේ මේ පාර 2025 උසස් පෙළ විභාගයේ කෘෂි විද්‍යාව ඇග්‍රි සයන්ස් වල අනුමාන විශේෂයෙන් අපි පුතේ මේ වාර හදලා තියෙනවා, සම්පාදනය කරලා තියෙනවා මේ විශේෂිත අනුමාන ප්‍රශ්න පත්‍ර හතරක්. එතකොට මේ තිරේ දිස් වෙන්න පුතේ ඔයාගේ අපි සම්පාදනය කරලා තියෙන පළවෙනි අනුමාන ප්‍රශ්න පත්‍රය අංක 1 කෘෂි විද්‍යාව පළවෙනි ප්‍රශ්න පත්‍රය. එතකොට මේ විදිහට පුතේ අපි මේ වර විෂයට මේ වර විශේෂයෙන් ඇග්‍රි සයන්ස් සබ්ජෙක්ට් එකට අනුමානගත කරලා විශේෂයෙන් අපි සම්පාදනය කරලා තියෙනවා පුතේ අනුමාන ප්‍රශ්න පත්‍ර හතරක්. එතකොට පුතේ අවශ්‍ය දරුවන්ට පුළුවන් මේ අනුමාන ප්‍රශ්න පත්‍ර හතර ලබා ගන්න. මේ අනුමාන ප්‍රශ්න පත්‍ර හතර ලබා ගැනීම හරහා පුතේ ඔයාලට පුළුවන් මේ පාර එක්සෑම් එකේ ඔයාට ආන්සර් සහිත පිළිතුරු සහිත විශේෂත්ව පුතේ උත්තර ප්‍රශ්න ටික විතරක් නෙමෙයි පිළිතුරුත් තියෙන විශේෂිත අනුමාන ප්‍රශ්න පත්‍ර හතරක් අපි සම්පාදනය කරලා තියෙනවා. අවශ්‍ය සියලුම දරුවන්ට හැකියාව තියෙනවා පුතේ මේ ප්‍රශ්න පත්‍රය ඇතුළුව විශේෂිත අනුමාන ප්‍රශ්න පත්‍ර හතරම ලබා ගැනීම පුතේ හැකියාව ඔයාලට තියෙනවා. පැහැදිලිද? විශේෂිත අනුමාන ප්‍රශ්න පත්‍ර හතරක් ඔයාලට පුතේ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර අවශ්‍ය ළමයින්ට පුළුවන් පුතේ මේ අනුමාන ප්‍රශ්න පත්‍ර හතර. හරි මේ වර ඇග්‍රි සයන්ස් අනුමාන ප්‍රශ්න පත්‍ර හතර මට WhatsApp message එකක් දාලා පුතේ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර අවශ්‍ය ළමයින්ට පුළුවන් 075 6300 784 කියන නම්බර එකට 075 6300 784 කියන නම්බර එකට WhatsApp message එකක් දාලා ඔයාලට පුළුවන් පුතේ මේ වර අපි සම්පාදනය කරලා තියෙන අනුමාන ප්‍රශ්න පත්‍ර හතර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. ඔබට පුතේ අනුමාන ප්‍රශ්න පත්‍ර හතර ඇග්‍රි සයන්ස් වල අනුමාන ප්‍රශ්න පත්‍ර හතර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් පුතේ අවශ්‍ය ළමයින්ට පුළුවන් 075 6300 784 නම්බරයට WhatsApp message එකක් දාන්න. ඔයාලට අපි අනුමාන පේපර්ස් ටික දෙන්න. රයිට්. එහෙනම් පුතේ අනුමාන පේපර්ස් ළමයි අවශ්‍ය ළමයි WhatsApp message එකක් දාන්න. අනිවාර්යෙන් අපි කලින් දුන්න අනුමානත් ඒ විදිහටම හරි ගියා. අවශ්‍ය ළමයින්ට පුළුවන් මැසේජ් එක දාලා අපෙන් අනුමාන ටික ඉල්ලන්න. පුතේ හැමෝටම good luck.